හලෝ කට්ටිය කොහොමද ඉතින් අද අපි අලුත් වැඩක් තමයි කරන්න යන්නේ වෙනදට අපි ඔයාලට හදපුව පෙන්නනවා හදලා යවන්න ලෑස්ති කරපුව පෙන්නනවා පැක් කරපුව පෙන්නනවා අද අපි පෙන්වන්නේ ඒවා හදන විදිය හදන විදිය ගොත්තින් ඇත්තරම් පේන්ට් කරන්න කලින් තියෙන විදිය තමයි පෙන්වන්න යන්නේ වෙන මොනාද ඉතින් අපේ ස්ටූල් තමයි මේ දවස්වල ලංකාවේ හැමතැනටම යන අයිටම් එකක් තමයි අපේ රෙස්ටුරන්ට් අයිටම් ටික ඒකෙනුත් වැඩියෙන්ම යන්නේ ස්ටූල් තමයි මං හිතන්නේ ඒවා ගෙවල් වල ඔෆිස් වල තව කැෆේ වලට රෙස්ටුරන්ට් වලට වගේම තව ඉතින් පාඩම් කරන ස්ටඩි ටේබල් එකකට ඉඳගන්න උනත් පාවිච්චි කරන්න පුළුවන්නේ මේ තියෙන්නේ ස්ටූල් හදලා පේන්ට් කරන තැනට එවපුවා දැන් මේ මාම කරන්නේ ඒව පේන්ට් එකට කලින් අතින් මදින එක අතින් මැදලා කරලා හදලා හොඳ ක්වොලිටි ස්ප්‍රේ පේන්ට් එකකුත් ගහලා තමයි මේවා අපි ඔයාලට එවන්නේ මේ පළවෙනි පාර තමයි මදින්නේ මේකෙන් පස්සේ තමයි හොඳම වැඩ ටික තියෙන්නේ ඒ ටික තව වීඩියෝ එකකින් ගේන්නම් තව ඔයාලට මේ ස්ටූල් නැත්තම් වෙන ස්ටූල්